වහින්නත් වගේ පොඩි ලයින් එකකුත් තියෙනවා. මේ මන් දන්නේ අහත් වෙලා මේ වහිනවා පායනවා වහිනවා පායනවා. මේ වෙලාවට හොඳයි නිදාගත්තා වගේ කියලා. ඇත්ත කම්මැලි අම්මා. අසල එක නිදා ගන්නවා. අර පොලිස් ආදී පිස්තෝල ගිහපු වෙලාවේ නැත්තම් ඕක ආවොත් එහෙම මං නිදා ගන්න ගියා මොකක් කරන්න හම්බෙන්නේ. අම්මා. මේ ඇහුණයි? මොකෝ බං? පල්ලෙහා කඩේට ගිහලා බිත්තර තුනක් අරන් එනවයි. අනේ මං දන්නේ නැහැ බං මොන මගුලක්ද කියලා. නිදා ගන්න හැදුව විතරයි. සල්ලි දීපන්. සල්ලි කොහෙන්ද මනුස්සේ මගේ ළඟ? ණයට හරි ගිහිල්ලා අරන් එනවා. හත්තලාමයි. ණයට දෙන එක නැහැ බං. කලින් පොල්ලකුත් තියෙනවනේ. ඒ මට අදාළ නෑ. කොහොම හරි බිත්තර තුනක් අරන් එන්න ගිහිල්ලා. මෙතෙන්ට වෙලා නිකන් läගලා ඉන්නකොට සල්ලි කොහෙන්ද? කම්මැලිකම තියෙන වැඩකට යන්නේ නෑ. <laughs> එහෙම තමයි බං. වැඩ තිබිලා එපා යන්න. බුරුවෝ වගේ හිනා වෙන දේ ඉක්මනට ගිහිල්ලා අරන් එනවා. මං උයලා තියලා ඉස්කෝලේට යන්නත් ඕනේ දැන්. පරක්කු වෙනව නැත්තම්. අනේ මං දන්නේ නෑ බං හත්තලාම එපා වෙනව බං. පයින් යන්න ගියාම. දරුවෝ යනකොට උදේ කියලා ගියේ. අම්මේ දවල්ට බිත්තර තම්බන්නේ කියලා. ඌ දවල්ට එනකොට කන මොන හරි හදලා තියන්න එපායැ. හරි බං හරි බං ඉතින් යන්නම් ඉඳපන් ඉතින්. ගිහිල්ලා ඉක්මනට එනවා. පරක්කු වෙනව ඉස්කෝලේට යන්න. හරි බං හරි බං මගේ කන් ඇහෙනවා ඉතින් ඉඳපන් ඉඳපන් ගිහිල්ලා එනකන් ටක් ගාලා. මොන මගුලක්ද මං දන්නේ නැහැ යටි වැඩ. ආ මුදලාලි මේ බිත්තර තුනක් දෙන්නකෝ. බිත්තර තුනක් දෙන්න, තුනක් දෙන්න. එච්චරයි. මුදලාලි බිත්තර තුනට කීයේ? බිත්තර හතරනේ. හතරට කීයේ 20යි. හතරක් නෙමෙයි තුනයි නෝ. අර හතරක් ගත්තා බලන්න සාතු බලන්න කියන්නේ. නෑ නෑ බිත්තර තුනයි. වෙන හතර සල්ලි යන්න ඕන හතරක් ගත්තා. මෙන්න හතර මෙන්න එක. හතරක් ඔය මේ තියෙන්නේ නැත්නම් තුනයි තියෙන්නේ. සාක්කු බලන්න කිව්වා. ඒ සාක්කුවේ? ආ අමතක වෙලා අමතක වෙලා. මේ එහෙනම් ඔය බිත්තර හතර පොතට දාන්න මේ. ඔය බිත්තර හතර දෙන්න. හතරයි මේ වහෙත් මොකක් කරන්නේ බැහැ වලා. ඒකත් දැක්කා. අප්පා එපා එනවා. අමිනේ එනගෙන ආ ආ පුදුමයි ඉක්මනට ඇවිල්ලා තියෙනවා. කො දැන් ඉතින්? එහෙම තමයි බං. මං වැඩක් කරොත් ඉතින් ආයි දන්නවනේ ඉතින්. ආ ආ ආ ඉඳ ඉඳ ඉඳ. ආ කීයේ බිත්තර තුනට? අත්තලාමේ බිත්තර තුනට 120ක් ගත්තයි කියන්කෝ. ඈ? බිත්තර තුනට 120? එතකොට බිත්තරයක් 40ක් වෙලානේ. නෑනේ බං. බිත්තරයක් 30යි බං. බිත්තර තුනට කීයද කියලා මූ කියන 120ක්. ඒක පුදුම කතාවක් නෝ. එහෙනම් මුදලාලිට ගණන් වැරදිලා වෙන්නේ නැති. <laughs> නෑනේ බං. මුදලාලි ගණන් හදලා තියෙන්නේ මං හොරාට සාක්කුවේ දාගත්ත බිත්තරේටත් එක්ක. ඌ අන්දන්න බෑ කාටවත්. <laughs> ඌ බිත්තර හතරට තමයි ගාන කියලා තියෙන්නේ. මෙන්න ආ ඒක. ඈ හොඳ වැඩි තමුසෙ කඩවල් ගාන ගිහලා හොරකම් කරනකොට. හදන වෙන බිත්තරේ. උඹට නම් නැහැ නේ මං හොරකම් කරා මොකක් කරන්නේ? මේ පාඩු මිතුපන් මගේ පාඩුවේ මං ඉන්නේ. අම්මෝ දැන් වත් ඩිංග නිදා ගන්න බැහැ නිදහස්. මේ ඇහුනේ? අර මං බත් තියලා ඇත්තේ. මං දැන් ඉස්කෝලේට යනවා මට පරක්කු වෙලා. මටයි දරුවන්ට බිත්තර දීලා කනවා. බෙදාගෙන. හරි බං හරි බං. උඹ එනකන් මං බත් ඇටයක් කන්නේ නෑ. උඹලා ආවට පස්සේ තමයි මං කන්නේ. එතකන් මං ඩිංගක් නිදා ගන්න. ඉක්මනට ගිහිල්ලා වරෙල්ලා. බලන්න බැරිය කන්න නැති හැටි. ළඟ ළඟම එන IPL උණුසුම දෙගුණ තෙගුණ වෙන්නත් එක්කම 1x එක්ක එකතු වෙලා ඇති තරම් සල්ලි හොයමුද? සල්ලි විතරක් නෙවෙයි, කාර්, ලැප්ටොප්, iPhone දිනා ගන්නත් පුළුවන්. ඔයා රෙජිස්ටර් වෙද්දි මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කළොත් රුපියල් 70,000ක දීමනාවක් ලබා ගන්නත් පුළුවන්. දැන්ම 1x එක්ක එකතු වෙන්න. බඩගිනි. හරි ඉතින් අනේ මේ ඇඳුම් මාරු කරගෙන එපා පුතේ බත් කන්න. ආ. පත් දෙක පන්නලා එහෙනම් ඇඳුම් ටික මාරු කරගන්න ගිහින්. මේ මං කැපේ නෑ මොනවා කරනවද මන් දන්නේ. යා. හ්ම්. අම්මේ බඩගිනි ඉක්මනට බත් පිඟාන ගේන්න. අම්මේ ඔහෙ බිත්තර හැදුවයි ඉක්මනට ගේන්නකෝ බඩගිනි නෝ. හැදුවා හැදුවා. ඔහොම ඉන්න. මං බත් එක තමයි ගෙනකන්. ඉතින් ඉක්මනට ගේන්නකෝ හත් වලාවේ බඩගිනි නෝ. අනේ හත් දෙයියනේ බිත්තර හතරම කාලා යන මිනිහා. අනේ හත් වලාවේ මගේ බිත්තරෙත් කාලා. මේක හරියන්නේ නෑ හත් වලාවේ. මේකට වැඩක් දෙන්න ඕන. ඒක තමයි පුතේ පුදුමාකාර මනුස්සයෙක් අනේ. හත් වලාවේ මේක පුදුම කෙළියක් නෝ. කොහොමද දැන් තාත්තා? හැංගිලා ඇත්ත කපටිකමට. අද වරෙන්කෝ ගෙදර. අද වරෙන්කෝ. ඉන්නකෝ මං හොඳ වැඩක් කරන්නම්. බලන්න පුතේ බලන්න. හැංගිලා ඇත්ත කොහේ හරි. අම්මේ අම්මේ අනේ පුවක් ගහ මුදු ඉන්නවා. කො? දෙන්නත් අවසරද? මේක හරියන්නේ නෑ වැඩේ. ඉන්න මං හොඳ වැඩක් කරන්නම්. ඔය මොකද කරන්නේ? මොකද කරන්නේ? මොකද කරන්නේ? 1 minute later.